වාසනාවන්ත දවසක් වේවා ඔයාලා හැමෝම ආදරෙන් පිළිගන්නවා නිරායස් YouTube channel එකට. අද මම ඔයාලට කියලා දෙන්න හදන්නේ සිරුරේ බර අඩු කරගන්න බොන්න පුළුවන් ස්වාභාවික පානයක් ගැන. ඒ විතරක් නෙවෙයි මේක ඔයාලට මේ රස්නේ කාලේ ඇඟ සිසිල් කරන පානයක් විදිහටත් පානය කරන්න පුළුවන්. ඉතින් වෙනදා වගේම අදත් මම වෙරළු වල ගුණ ගැන පොතපතින් හා අන්තර්ජාලයෙන් උපුටා ගන්නා ලද කාරණා ටිකක් ඔයාලට කියලා දෙන්නම්. වෙරළු වලින් සිදුවේ හැකි ප්‍රධානම කාර්යය තමයි සිරුරේ හටගන්නා විෂ සහිත තත්ත්වයන් සමනය කිරීම, හෘදයාබාධ වැළඳීම වළක්වන්නටත්, පිළිකා වර්ධනය වීම නවත්තන්නටත් වෙරළු වලට පුළුවන්. ඒ වගේම දියවැඩියාව පාලනය, අධිරුධ්‍ර පීඩනය අඩු කිරීම වගේ කාර්යයන් ඔයාලට මේ පානය කිරීමෙන් ලබා ගන්න පුළුවන්. එක්කෙනෙකුට දවසකට වෙරළු ගෙඩි 10ත් 15ත් අතර ප්‍රමාණයක් ආහාරයට ගන්න පුළුවන්. දිනකට වෙරළු ගෙඩි 5ත් 10ත් අතර ප්‍රමාණයක් ආහාරයට ගැනීමෙන් ඔයාලට පුළුවන් ශරීරයේ හිතකර කොලෙස්ටරෝල් මට්ටම පවත්වාගෙන යන්න, නරක කොලෙස්ටරෝල් මට්ටම අඩු කරගන්න පුළුවන්. ලංකාවේ ගොඩාක් පළතුරු වලට ඉදෙන්න එක එක රසායනයන් එකතු කරනවා. වෙරළු කියන්නේ ඉබේම ඉදෙන පළතුරක්. ඉතින් ඒ හින්දා ඔයාලට බය නැතුව ආහාරයට ගන්න පුළුවන්. වෙරළු වල විටමින්, ફોස්ෆරස්, කෙරටින්, නියසින්, ශක්තිය, ප්‍රෝටීන්, කාබෝහයිඩ්‍රේට්, මේදය, කැල්සියම් සහ යකඩ ආදී පෝෂක පදාර්ථ රැසක් අඩංගු වෙනවා. ඉතින් ලෙඩ ගොඩකින් ඔයාලට ආරක්ෂා වෙන්න ඕනේ නම් නිතරම ගෙදර ඉන්න ගමන් වෙරළු ගෙඩියක් ආහාරයට ගන්න පුරුදු වෙන්න. ලෙඩ රෝග ගොඩක් සුව කරගන්න පුළුවන්. මේ වෙරළු පානයෙන් ඔයාලට පුළුවන් ඔයාලගේ හිසකෙස් වර්ධනය කරගන්න. වෙරළු යුෂ දිනපතා පානය කිරීමෙන් ඔයාලගේ හිසකෙස් වර්ධනය, හිසකෙස් ගැලවී යාම අඩු කරගන්න පුළුවන්. ඒ විතරක් නෙවෙයි ශරීරයේ මේදේ පාලනය කිරීම, ශරීරයට ශක්තිය ලබා ගැනීම, මුත්‍රා රෝග සමනය කර ගැනීමට, ආර්තව වේදනා සමනය කර ගැනීමට, උදරයේ නිරායම පාලනය කිරීමට, මව්කිරි වර්ධනය කර ගැනීමට, අස්ථි ශක්තිමත් කර ගැනීමට, රුධිරය පිරිසිදු කර ගැනීමට, ආහාර ජීර්ණය ක්‍රමවත් කර ගැනීමට, මලබද්ධය සමනය කිරීමට වගේ ගොඩාක් ලෙඩ රෝග වලට මේ වෙරළු පානය ගුණයි. ඒ වගේම දියවැඩියාවට බෙහෙත් ගන්න අය ඉන්නවා නම් වැඩිපුර වෙරළු ආහාරයට ගැනීමෙන් වළකින්න. මොකද දෙකෙන්ම ඔයාලගේ ශරීරයේ සීනි මට්ටම අඩු වෙනකොට ඔයාලට ඒක ප්‍රශ්නයක් වෙන්න පුළුවන්. දැන් බලමු අපි මේක හදාගන්න විදිහ. ගෙදර ගහේ වැටුණ වෙරළු ගෙඩි 12ක් විතර මම අරගෙන තියෙනවා. මම මේ පානය දැන් හදාගන්න එක්කෙනෙකුට. වෙරළු වල නැට්ට මේ විදිහට කඩලා අයින් කරගන්නවා. ඒ වගේම මම වෙරළු ටික හොඳට සෝදගෙනත් තියෙන්නේ. ඊළඟට ඔයාලා වෙරළු එක ගෙඩිය ගානේ මේ විදිහට පොඩි කරලා වෙනම භාජනයකට දාගන්න ඕනේ. මේකට මම වතුර වීදුරුවක් දාගන්නවා. ඊළඟට අපි මේ වෙරළු ඇටවල තියෙන මදේ තව පොඩ්ඩක් පොඩි කරලා වතුරට සෝදලා වෙරළු ඇටේ අයින් කරගන්න ඕනේ. වෙරළු ගොඩාක් දාගෙන උකුවට ගන්න එපා. එතකොට ඇඹුල් රස වැඩි ඔයාලට මේක බොන්න එපා වෙනවා. ඒ නිසා එක්කෙනෙකුට වෙරළු ගෙඩි 12ත් 15ත් අතර ප්‍රමාණයක් අරගන්න. ඒ වගේම මේකට ලොකු වතුර විදුරුවක් දාගන්නත් ඕනේ. මම දැන් මේ ටික මේ විදිහට පෙරා ගන්නවා. අධිරුධිර පීඩනය නැති කෙනෙකුට පුළුවන් මේකට ලුණු චුට්ටක් ඉහා ගන්න. දියවැඩියාව නැති කෙනෙකුට පුළුවන් මේකට සීනි ටිකක් එකතු කරගන්න. එකතු කරලා දිය කරගන්න. එහෙම නැත්නම් ඔයාලට මේකට මී පැණි, කිතුල් පැණි ටිකක් එකතු කරගන්නත් පුළුවන්. ඉතින් සීනි දැම්මම මේ පානයේ තියෙන ඖෂධීය ගුණය නැති වෙලා යනවා. ඒ නිසා මම මේකට සීනි දාන්න නැතුව තමයි පානය කරන්නේ. නියම වෙරළු රසට බොන්න පුළුවන්. එතකොට වීදුරුවට අයිස් කැට 2ක් 3ක් දාගන්නවා. දාලා මම මේ යුෂ ටික මේ වීදුරුවට දාගන්නවා. ඉතින් ඔයාලටත් මේක හදලා බලන්න පුළුවන්. පොඩි බබාලට පවා මේ වෙරළු ගුණයි කිසිම අහිතකර තත්ත්වයක් නැහැ කියලා සඳහන් වෙනවා. හදලා බැලුවොත් කමෙන්ට් එකක් තියන්න. තවත් වටිනා වීඩියෝ එකකින් හමු වෙමු. ඔයාටත් ඔයාගේ පවුලේ හැමෝටම දීර්ඝායුෂ වේවා.